Hello friends, welcome back කියන ඉස්සෙල්ලාම මගේ YouTube channel එක කියන අර කිසෙල් ගේම් එකේ අන්තිම එපිසෝඩ් එක. ඉතින් අපි දැන් ගිහිල්ලා බලමු ගැම්මට. ඉතින් යාළුවනේ ඔයාලා දන්නවද දන්නේ නෑ මේකේ අන්තිමට වෙන්නේ මේ කිසෙල් බොසාගේ කෙල්ල හම්බ වෙනවලු. ඉතින් අපි දන්නේ නෑ. අපි ගිහිල්ලා බලමු. මෙන්න මෙතන සුපිරි ගන්න එකක් තියෙනවා. අපි ඒක ගමු ගැම්මට. දැන් වෙඩි තියාගෙන යන්. ඉතින් අනිවාර්යෙන් ලයික් කරන්න අමතක කරන්න එපා. අපේ චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවනම්. ඉතින් අපේ ගොන් කෙසෙල් බොසා ඌ නම් හිටියා ඉස්සෙල්ලා. ඉතින් ඌ කියනවා අපිට එක්කෙනෙක්ව හොයාගන්නේ කියලා. මං හිතන්නේ එයත් දන්නේ නෑ, අපි දන්නේ නෑ ඒවා. අපි බලමු. මේකත් කුඩු කරගමු ගැම්මට. ඔන්න පල්ලෙහාට ඒ කවුද දන්නේ මේකේ ඉන්නේ. මෙන්න අපේ ගොන් කෙසෙල් බොසා ඉන්නවා. අපි ගිහිල්ලා බලමු ගැම්මට. ඉතින් ආවන මෙන්න මේකෙත් තියෙන අර වගේම පනින්න ගැම්මට. ඉතින් මං ඉස්සෙල්ලා එපිසෝඩ් එකක් දැම්ම ඒකේ, ඒකෙත් තියෙන මේ වගේ පනින්න මං හිතන්නේ මේක අමාරුද කොහෙද මේ අන්තිම එක තියෙන්නේ ඒකයි. ඉතින් මම ලයික් කරන්න අමතක කරනවා, සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්තම් අඩෝ මේ එපා වෙනවා බං මේවා දානකොට. අපි ගැම්මට යන් යාළුවනේ. ඉතින් අනිවාර්යෙන් මම මයින්ක්‍රාෆ්ට් ගෙන ඉතින් මේ ගේම ඉවර වුණාට පස්සේ වෙන හොඳ ගේම් එකක් තියෙනවා නම් ගේන්න MB 100ට අඩු හොඳ ගේම් එකක් තියෙනවා. මෙන්න මෙතන දෙන්න කියන මුන් දෙන්නට ගහන්න ඕන කොහොම හරි යාළුවනේ. අපි යන් ගැම්මට. ඔය ලයික් කරන්න අමතක කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අන්න අරක පෙට්ටිය වුණා. ඊ මොකද බං? අඩෝ අඩෝ බලු වැඩ බං මේ කැත වැඩ කරන්න එපා කිසි බොසා කවුනත් මේ කට්ටිය නම්. අන්න ඒ අන්න එකෙක් ආවා උඩ ගැහුවා යාළුවනේ. ඉතින් අපි ගැම්මට යන් මෙහෙම උඩ බැන බැන අන්න ආපු අර කරේ අපෝ බෝල දාන මේ මොකද මේ? අම්මෝ යාළුවනේ බෝල දාන අමුතු විදියට අපිට එපා වෙනවා මේක නම්. අනේ අම්මෝ බුදු අම්මෝ යාළුවනේ මේ මුන් මාව මරන්න ඇයි මෙච්චර කැමැති? මං පවුනේ මං අසරණ හොරෙක් පැනලා යන. මෙන්න දෙන්නේ දෙපැත්තෙන් එනවා. අඩෝ කැත වැඩ හොඳේ මල්ලි. මේව කැත වැඩ. මෙන්න ආපු අර විදියට දානවනේ අනේ අයියෝ මගේ හાર્ට් එකක් ගියා යාළුවනේ. දැන් නම් බයයි දැන් නම් බයයි අම්මෝ ඒ අම්මෝ හાર્ට් බාගෙන් යන්නේ යාළුවනේ. හાર્ට් බාගෙන් ගැම්මට යන්. ඒ යාළුවනේ මොකද්ද වෙනව අමුතු විදිය මේ එක ගැම්මට යන් අපි. මෙතන උඩ පනින්නක් තියෙනවා යාළුවනේ. මෙන්න දෙපැත්තෙන් දෙන්නෙක් ආව මුන් දෙන්නට ගහමු යාළුවනේ. ගැම්මට අපි යන්. මේ අර විදියට ආපහු දානවා යාළුවනේ මෙතන. මුනුත් එක්ක නම් එපා වෙන මෙන්න තව එකෙක් ඇවිල්ලා අයියෝ යාළුවනේ මං මැරුණා. කරන්න බෑ යාළුවනේ අපි යන් ගැම්මට. ගැම්මට යන්. අනේ සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ලයික් කරන්න. අපි යන් ගැම්මට යාළුවනේ එක හાર્ඩ් එකක් ගියේ මං වෙන පැත්තක් බලාගෙන ගියේ ඒකයි. අනේ ලයික් කරන්න. මේ මහා කැත වැඩේ මේ යාළුවනේ මේගොල්ලෝ නම් කරන්නේ. අයියෝ යාළුවනේ තව හાર્ඩ් එකක් ගියා. අපි ගැම්මට යන්න ඕන කොහොම හරි. කෙසෙල් බොසාගේ කවුද දන්නේ නෑ. කෙසෙල් බොසාගේ කෙල්ල බේරගන්න ගැම්මට යන්. මං හිතන්නේ කෙසෙල් බොසාගේ කෙල්ල තමයි. අපි මෙන්න මෙතන දෙන්නෙක් ඉන්න මුන් දෙන්නා ගැම්මට වෙඩි තියලා යන්. යාළුවනේ, අපි යන් ගැම්මට. මේ ට්‍රක් එකට කොහොම හරි මොකක් හරි කරගන්න තිබුණා හරි. අන්න ආපු අර කැත වැඩේ කරනවා මේ ට්‍රක් එක හෙන ගහනවා යකෝ. කැත වැඩ ඕවා. අපිට යන්න දෙන්නේ නෑ මේක. ඔන්න දැන් අර එකෙක් ඒ වෙඩි තියන උඩ ගැහුවා. ගැම්මක් තමයි. දැන් පැත්තෙන් දෙන්නෙක් එන්න ඕන පොතේ හැටියට යාළුවනේ. මං හිතන්නේ නැද්ද තාම එන්නේ නෑ. මේක ඉවර වුණාම තමයි එන්නේ යාළුවනේ. පොතේ හැටියට එන්න ඕන පැත්තෙන් දෙන්නෙක්. අපි යන් ගැම්මට ලයික් කරන්න අමතක කරනවා, සබ්ස්ක්‍රයිබ් කරන්න. අන්න මං කිව්ව පැත්තෙන් දෙන්නෙක් ආවා යාළුවනේ. දැක්කනේ ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා මේ වගේ වීඩියෝ තවත් ඕන නම්. අපි ගැම්මට යන්. මූ මගේ හાર્ට් භාගයක්ම යවුවා යාළුවනේ. දැන් ඉතින් අපිට හාෆ් හાર્ට් තියෙන්නේ. ගැම්මට යන් යාළුවනේ අපි. මෙතන සුපිරි එකක් තියෙනවා යාළුවනේ. ඔන්න ආපු පැත්තෙන් දෙන්නෙක් ආවා. අද වීඩියෝ එක හොඳ නම් ගැම්මට ලයික් කරන්න අමතක කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. තව එකෙක් ආවුට යාළුවනේ. මෙන්න යාළුවනේ කවුද ඉන්නේ කවුද ඉන්නේ? අපේ කෙල් පොසයි කෙල්ල තමයි ඉන්නේ යාළුවනේ. ගැම්මක් තමයි ඉතින් අනිවාර්යෙන් ලයික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් කොල්ලෝ අපි අදට කියන හැමෝටම සුබ දවසක්. ඉතින් චුට්ටක් ඉන්න බලන්න මම මේක අන්තිම මේ මොකද්ද වෙන්නේ කියලා බලන්න. මෙන්න කෙසෙල් පොසයි කෙල්ලයි ඉන්නවා යාළුවනේ. මොකද්ද thank you කිව්වා අපිට. මෙන්න අපි හොයාගත්තු අනිත් දෙන්නත් ඉන්නවා යාළුවනේ. අපිට මේකේ තරු කීයක් තරු තුනම හම්බුනේ යාළුවනේ. ගැම්මක් තමයි මෙන්න මේකේ. මේක ඉවර වෙලා අන්තිමට මේ එකක් වෙන මෙන්න ප්‍රසන්ටඩ් බයි තියෙනවා. යාළුවනේ එහෙනම් කොල්ලෝ අපි ගිහිල්ලා එන හැමෝටම සුබ දවසක්. බයි බයි.